අපේ Galax brand review එක. වෙල්කම් කියලා පිළිගන්න ඕන්න ගොඩ කාලෙකින් SLPCLK YouTube channel එකෙන් review එකක් අරන් එන්නයි මේ හදන්නේ product review එකක්. ඉතින් MSK computers තමයි මේ වීඩියෝ එකට වෙනද වගේම ස්පොන්සර් කරන්නේ. ඉතින් MSK computers කඩවත ඔයාලට අවශ්‍ය සියලුම PC builds item හොඳ price එකකට මිලදී ගන්න පුළුවන් තැනක්. ඉතින් මගේ වීඩියෝස් බලන හැමෝම මේක දන්නවා ඇති. ඉතින් මාස 6ක් 7ක් වගේ කාලයක් ඇතුලේ ලංකාවේ ඇතිවෙච්ච economic crisis එකත් එක්ක සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්නවා ඇති. ඉතින් power cut එතකොට තෙල් ප්‍රශ්න ගමන් බිමන් යන්න එහෙම යන්න බැරි දේවල් ප්‍රශ්න තිබුණා. රටේ අරගල තිබුණා. එතකොට අපේ කාටත් හොඳ කාලයක් නෙමෙයි අපි ගත කළේ හැමෝම. ඉතින් මේ කාලය තුලදී කිසිම රිවිව් එකක්වත් PC build එකක්වත් shop එකට ගිහිල්ලා කරන්න තරම් කාලයක් තිබුණෙත් නැහැ. වාතාවරණයක් තිබුණෙත් නැහැ. ඉතින් ඔන්න මාස 6කට පස්සේ අපි නැවතත් MSK computers එක්ක සෙට් වෙලා ඔයාලට අලුත් වැඩ කීපයක් අරන් එන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ෆස්ට් වීඩියෝ එක විදියට Galax brand එකේ headphones එතකොට අපි ගත්තොත් එහෙම mouse keyboard දැන් ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඉතින් Galax.com ගොඩක් කට්ටිය දන්නේ graphic card සහ gaming chairs මේ වගේ items කීපයක් විතරයි. නමුත් දැන් Galax keyboard mouse වගේම headphones ඉතාමත් අඩු මිලකට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල MSK computers එකෙන් මේ Galax item වලට විශේෂ discounts කීපයක් ලබා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අනෙක් shop එක සසඳලා බලනකොට ඔයාලට සාමාන්‍යයෙන් හොඳ low budget අපි කිව්වොත් low budget එහෙම නැත්නම් හොඳ friendly price එකකට මේ Galax product MSK computers එකෙන් දැන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම product එකකම price එක මම වීඩියෝ එකත් එක්ක similar ඔයාලට වීඩියෝ එක යටින් බලා ගන්න පුළුවන් විදිහට දානවා. ඉතින් එහෙනම් අපි යමු මේ review එකට මොනවද අද මේ තියෙන item කියලා බලන්න. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති headphones එතකොට mouse keyboard වගේ item ප්‍රධාන item 3ක් මෙතනදී දකින්න පුළුවන්. ඒ වගේම gaming chairs item දෙකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඒ දෙක මම වෙනම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මුලින්ම අපි යමු මේ තියෙන ප්‍රධාන item 3 review එකක් අරන් එන්න. ඉතින් සාමාන්‍යයෙන් මම මුලින්ම යන්නේ headphones පැත්තට. ඉතින් මෙතනදී මේ headset එකක් නැවත වතාවක් සඳහන් කරොත් එහෙම සාමාන්‍යයෙන් අපිට මාකට් එකේ headset වර්ග දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි basic headset දෙක. අනිත් එක තමයි මේ වගේ ටිකක් advanced headset එකක්. ඉතින් සාමාන්‍යයෙන් basic headset එකක් ගොඩක් වෙලාට අවශ්‍ය වෙන්නේ අපි ගත්තොත් ටිකක් ස්ටඩි කරන කෙනෙක්ට ඒ වගේම ටිකක් ෆිල්ම් එකක් බලන කෙනෙක්ට ඔයාලා ලැප් එකක් නම් තියෙන්නේ. ඔන්න ඔය වගේ පොඩි කාරණා කීපයකට තමයි සාමාන්‍යයෙන් basic headset එකක් අවශ්‍ය වෙන්නේ. නමුත් මේ වගේ advanced headset එකකින් අපිට performance වගේම තවත් බලා ගන්න පුළුවන් දෙයක් තමයි display quality එක. ඉතින් ගොඩක් කට්ටිය සාමාන්‍යයෙන් අපි ගත්තොත් දැන් live streaming පැත්තට යොමු වෙලා තිනවා. ඒ වගේම තමයි high quality gaming experience එකක් වුණත් ගන්න නම් හොඳ surrounding headset එකක් අනිවාර්යයෙන්ම use කරන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි තවත් කට්ටිය කැමති මේ වගේ තියෙන RGB quality එකට. ඉතින් මේ කියන දේවල් තුනම include වෙලා එන advanced headset එකක් විදිහට මේ Galax brand එකේ ඇවිල්ලා තියෙන අලුත්ම headset 3 අපිට හඳුනා ගන්න පුළුවන්. ඉතින් මෙතන මගේ අතේ තියෙනවා Galax Sona 1, Sona 3 සහ Sona 4 කියන ප්‍රධාන item 3ක් Galax brand එක යටතේ. ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි මේ හැම product එකකටම අපි ගත්තොත් මේ headset වල එතකොට මේ keyboard mechanical ඒ වගේම මේ mouse වලට 1 year warranty එකක් ලැබෙනවා. සාමාන්‍යයෙන් අපි දැකලා තියෙනවා market එකේ ගොඩක් brand වල warranty එක 3 month to 6 month තමයි සාමාන්‍යයෙන් වැඩි හරියක් ලැබෙන්නේ. නමුත් මෙතනදී කිසිම ප්‍රශ්න නැතුව ඔයාලට 1 year warranty එකක් ලැබෙනවා මේ ප්‍රොඩක්ට් වලට. ඉතින් මෙතනදී අපි ගත්තොත් එහෙනම් මේ Sona 1, 3 සහ 4 කියන බ්‍රෑන්ඩ් එකේ මේ headset තුනේ අපි සාමාන්‍යයෙන් බැලුවොත් features වල
ලොකු වෙනසක් නැති වුණාට බිල්ඩ් ක්වොලිටි එකේ සහ මේකෙන් ගන්න පුළුවන් එක්ස්පීරියන්ස් එකේ සාමාන්‍යයෙන් ටිකක් ලොකු වෙනසක් තියෙනවා. අපි ගත්තා මේ Sona 1 headset එක සාමාන්‍යයෙන් එන බේසික්ම headset එක මේ brand එකේ එන මේකදී ඔයාලට පේනවා ඇති අපි close up වලින් පෙන්නන්න. මේකදී 7.1 virtual surround sound එකක් තියෙනවා. ඒ වගේම high fidelity speaker එකක්. ඒ වගේම headband එක සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ටිකක් සමහර අයගේ මේ head එකේ ප්‍රමාණය කියන එක අතර වෙනස් වෙනවා. සමහර අයගේ අපි ගත්තොත් එහෙම කොණ්ඩේ ටිකක් වවන කෙනෙක් නම්. එතකොට මෙතන තියෙන මේ පරතරය ටිකක් වැඩි. ඉතින් එහෙම වුණාම headband එක සමහර අයගේ මෙන්න මේ හරියට forehead එක හරියෙන් ලොකු හිරකමක් තියෙනවා. ඉතින් මෙතනදී headband එක adjust කරන්න පුළුවන් නිසා සාමාන්‍යයෙන් කිසිම ප්‍රශ්න නැතුව මේ head cup දෙක හරියටම කන මැදට center වෙන විදියට මේ band එක headband එක adjust කරලා මේක use කරන්න පුළුවන්. ඉතින් ඒක මේ හැම option එකකම තියෙනවා. ඉතින් මේ surround එක සහ mic quality එක අනුව තමයි වැඩි හරියක්ම මේක හැමෝටම set වෙන්නේ. ඉතින් මේවා මිල ගණන් හැම එකක්ම ඔයාලට පහලින් දැන් display වෙයි. ඒකට ඔයාලට පුළුවන් මම press command දාලා ඇති මේ numbers කතා කරලා contact කරන්න. නැත්නම් MSK web එකට ගියාම බලා ගන්න පුළුවන් මේ හැමදේම. ඉතින් ඊළඟට Sona 3 headset එක ගැන කතා කරොත් එහෙම මේකෙදි ටිකක් අපි ගත්තොත් තමන්ගේ carry එක විදියට ස්ට්‍රීමින් කරන කෙනෙක්ට නම් මේක තමයි සාමාන්‍යයෙන් බජට් එක සහ performance එක අතරින් ටිකක් හොඳම කනෙක්ෂන් එක. ඒ කියන්නේ යාට තියෙන හොඳම සම්බන්ධතාවයක් තියාගන්න පුළුවන් headset එක. මොකද මෙතනදී මේ mic එක සාමාන්‍යයෙන් professional mic එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. මේ mic එක අපිට වෙනම remove කරලා වෙනම අහි කරන්න පුළුවන්. ඒ වගේම noise cancellation mic එකක් තියෙනවා. ඉතින් එතනදී තමන්ගේ ස්ට්‍රීම් එක කරන වෙලාවේදී අපි ගත්තොත් ඔය ෆෑන් එක සද්ද අනම්මනම් සද්ද පොඩ්ඩක් අඩුවෙන් තමයි බාහිරට ඇහෙන්නේ. ඒක ස්ට්‍රීමින් කරන කට්ටිය දන්නවා. ඉතින් හෙඩ් කප් එකේ බැලුවත් එහෙම කලින්ට වඩා හෙඩ් කප් එකත් සාමාන්‍යයෙන් හොඳ කුෂන් එකක් එක්ක ටිකක් සයිස් එක වැඩි කරලා තමයි මෙතනදී බලා ගන්න අපිට හැකියාව තියෙන්නේ. ඉතින් ඊළඟට Sona 4 headset එකට මෙතනදී අපි කතා කරොත් එහෙනම් මේක තමයි මේ තියෙන headset brand වලින් ටිකක් තියෙන advanced සහ ටිකක් high budget එකක් වැය කරන්න පුළුවන් කෙනෙක්ට තියෙන හොඳම headset එක. ඉතින් මේ මගේ අතේ තියෙන Sona 4 headset එක. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් මේකත් හොඳට මෙතනින් මෙහෙම adjust කරන්න පුළුවන් මේ headband එක. මේකත් සාමාන්‍යයෙන් මගේ වගේ කෙනෙක්ට උනත් කිසිම ප්‍රශ්න නැතුව මෙන්න මේ ආකාරයට හොඳටම මේක ප්‍රමාණවත්. ඔයාලට පේනවා මේ ear cups එහෙම සාමාන්‍යයෙන් හොඳට වැහිලා තියෙන්නේ. ඒක තමයි වෙන්නේ. දැන් ගොඩක් ear cups එහෙම සමහර headset වල ear cups එක තමන්ගේ කියන්නේ use කරන කෙනාගේ කනට හරියට set වෙන්නේ නැහැ. ඒ කියන්නේ out of range සමහර වෙලාවට. ඒ කියන්නේ මෙන්න මේ හරියට set වෙන්නේ කනෙන් උඩ හරියට. සමහරලාට ඒ කියන්නේ මේ headset එකේ center එක තමන්ගේ කනේ හරියටම තියෙන්න ඕනේ, position වෙන්න ඕනේ. එතකොට තමයි මේ cup එකේ center එකෙන් හොඳ quality එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක උඩරිමය මෙන්න මෙච්චරක් headband එක white අපිට පුළුවන් මේ විදිහට යක් ඇදලා වුණත් කිසිම ප්‍රශ්න නැතුව use කරන්න පුළුවන්. mic එකත් මෙහෙම තමන්ට අවශ්‍ය විදිහට adjust කරගන්න පුළුවන්. මේ headset දෙක ගොඩක් comfortable. ඒ කියන්නේ ඒක දැම්මම තේරෙනවා. සාමාන්‍යයෙන් හොඳ range එකක් තමන්ගේ කනේ මේකෙන් cover වෙනවා. ඉතින් තමන්ට සාමාන්‍යයෙන් ටිකක් අපි සින්දු පැත්තට ටිකක් high quality සින්දු අහන්න කැමති කෙනෙක්ට වඩාත් හොඳයි. ඒ වගේම streamer කෙනෙක්ට නම් උපරිම හොඳයි මේ headset එක. හොඳ රේන්ජ් එකකට එයාගේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් Sona Galax Sona 4 headset එක හරහා. ඉතින් මේක තමයි අපි ගත්තොත් එහෙම headset වලදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම RGB ගැන ප්‍රශ්නයක් එන්නේ නැහැ. මේ හැම එකකම RGB include වෙනවා. ඉතින් ඊළඟට අපි mouse පැත්තට ගියොත් එහෙම සාමාන්‍යයෙන් මෙතන අපිට බලා ගන්න පුළුවන් mouse item තුනක් අර කලින් වගේම ඒ වගේම slider 1, slider 3 සහ slider 4 කියන ආකාරයෙන් Galax mouse බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම ගන්නම් slider 1 එක. මේකෙදි විශේෂත්වයක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් macro key එකක් include වෙනවා. මොකද එතකොට keys 8ක් දෙනවා mouse එකේ. ඔයාලට අපි පෙන්නන්න මේක close range වලදී. ඒක ගොඩක්ම අවශ්‍ය වෙන්නේ gaming වලදී. මේ macro key එක ගොඩාක් වැදගත් වෙනවා මේ gaming වලදී. විශේෂයෙන් PUBG, COD Mobile වගේ ඒවාට, Free Fire වගේ ඒවාට. ඉතින් මෙතනදී මේකෙත් සාමාන්‍යයෙන් ටිකක් outlook එක වශයෙන්ම ගත්තොත් එහෙම ඒ කියන්නේ interlock එකත් ගොඩක්ම හොඳයි. සාමාන්‍යයෙන් quality එක තියෙන ගොඩාක්ම ඉහළ mouse එකක් විදිහට අපිට මේ Galax brand එකේ මේ mouse එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේවත් මම කලින් කිව්වා වගේ price එක පොඩ්ඩක් සාමාන්‍යයෙන් ටිකක් සුළු ගණන් වලින් සාමාන්‍ය සුළු ගාණකින් වගේ තමයි මේ mouse තුනේ price ranges වෙනස් වෙන්නේ. ඉතින් slider 3 එකත් ඒ වගේමයි. slider 3 එකේ මම දකිනවා slider 1 එකට වඩා පොඩ්ඩක් professional ගතියක් include වෙනවා. විශේෂයෙන්ම මේ තියෙන colors එක සහ mouse එකත් එක්ක පොඩ්ඩක් professional
ප්‍රොෆෙෂනල් ලුක් එකක් මවුස් එකට ලැබිලා දෙනවා. ඒ වගේම මවුස් එක දිගින් වැඩි. සාමාන්‍ය එක එක්කෙනාගේ මේ palm එකේ size එක අල්ලේ size එක වෙනස්. එහෙම වුණාම ඇඟිලි වල size එක වෙනස්. එයා සමහර අයට මවුස් එක ලොකු වෙනවා, සමහර අයට මවුස් එක පොඩි වෙනවා. ඉතින් තමන්ගේ palm එකේ size එකට හරියන විදියට ඔයාලට මේ මවුස් එක Galax brand එකෙන් රෙදි ගන්න පුළුවන්. ඉතින් Galax Slider 4 කියලා කියන්නේ නම් සාමාන්‍යයෙන් මම අර කලින් කිව්වා වගේ Sonar 4 headphone එක වගේ headset එක වගේ ටිකක් අපි ගත්තොත් බජට් එකෙන් වගේම අර quality ගතියෙන් ඉහළම product එක. සාමාන්‍යයෙන් මේ item වල 4 කියන item එක ඉලක්කම් වලින් පෙන්නන ටිකක් උපරිම ලොකු product එකක් කියන එක තමයි පෙන්නන. ටිකක් බජට් වගේම සාමාන්‍යයෙන් වියදම් කරන ගාණ වගේම performance එකත් ඇත්තටම කිව්වොත් ගොඩක් වැඩි. ඉතින් මේකෙත් අපි ගත්තොත් එහෙම ටිකක් අර RGB ගතිය වැඩි නැති වුණාට ටිකක් මේ RGB effects තිබ්බට ටිකක් අර මම අර කලිනුත් කිව්වේ professional ගතිය. සාමාන්‍යයෙන් සමහර අය එහෙම තියෙනවනේ. ඉතින් මෙතනදී ඔයාලට මේ software එක හරහා මේ colors වෙනස් කරගන්න පුළුවන්. ඉතින් කිසිම ප්‍රශ්න නැතුව use කරන්න පුළුවන් හොඳ brand එකක් තමයි Galax Slider 4 එක. සාමාන්‍යයෙන් ටිකක් game වලටම use කරන කෙනෙක්ට නම් මේක වඩාත් හොඳයි. සාමාන්‍යයෙන් එදිනදා වැඩ කරන කෙනෙක්ට නම් සාමාන්‍යයෙන් Slider 1 එකක් use කරාම හොඳට ප්‍රමාණවත්. gaming වලදී ටිකක් tough heavy work එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම Galax Slider 4 ඔයාලට use කරන්න පුළුවන්. ඒ වගේම මේකේ software එකෙන් ඔයාලට RGB effect වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ එකීමකේ නොකී ගොඩාක් දේවල් මේ බ්‍රෑන්ඩ් වලින් තියෙනවා. ඉතින් විශේෂම දේ තමයි මේ දවස්වල මේක ඩිස්කවුන්ට් එකක් යටතේ මේ දවස්වල ලොකු ඩිස්කවුන්ට් එකක් දෙනවා MSK එකේ. ඉතින් ඔයාලට වෙබ් එකෙන් බලා ගන්න පුළුවන් prices. ඒ වගේම හැම එකකම prices මම යටින් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් mouse සහ headset වල කතන්දරේ ඕකයි. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් Galax keyboard. ඉතින් මේක mechanical keyboard එකක්. සාමාන්‍යයෙන් මම කලිනුත් කිව්වා වගේ ඔයාලට අනිත් shop එක්ක compare කරලා බලද්දී හොඳ ප්‍රයිස් එකට මේක MSK එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක Galax Stealth STL03 keyboard එක. මේකේ 04 එක දැනට ස්ටොක් එකේ නැහැ. ඉතින් මේකේ blue mechanical switch keys තමයි include වෙන්නේ. ඒවට අවශ්‍ය වෙලාවක keys ගලවලා ඒවා පිරිසිදු කර ගැනීම හැකියාව දෙනවා. ඉතින් mechanical switches තියෙන්නේ ගොඩක්ම සාමාන්‍ය අපි ගත්තොත් එහෙම ටිකක් අර gaming වලදී ඉතාමත් ස්පීඩ්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර කී එකෙන් දෙන responsibility time එක ඉතාමත් අඩුයි. response time එක. ඒ කියන්නේ ප්‍රතිචාර දක්වන වෙලාව ඉතාමත් අවමයි. ඒ කියන්නේ ගොඩක් ස්පීඩ්. ගේමින් වලදී අනිවාර්යයෙන් මේ ස්පීඩ් එක අවශ්‍ය වෙනවා movements වලට. ඉතින් මේක ගේමින් වලටම plan කරලා හදපු mechanical keyboard එකක්. ඉතින් Galax brand එකේ තියෙන හොඳම keyboard එක විදියට මේක අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මම ඔයාලට close up වලින් පෙන්නන්නම් මේ තියෙන blue keys. එතකොට අපි තවත් ගත්තොත් එimhe හොඳ ලස්සන RGB colors ඔයාලට පේන්න ඉස්සරහින් ගොඩක් කම්ෆර්ටබල් විදියට හදලා තියෙනවා. ඉතින් backlight එක ගොඩක් හොඳයි. ඒ වගේම මේ wrist වලට සාමාන්‍යයෙන් මෙතන wrist වලට කිසිම අපහසුතාවයක් නැති විදියට use කරන්න හදලා තියෙනවා. ඉතින් හොඳ ඔප්ෂන් එකක්. සාමාන්‍යයෙන් 10ක වගේ බජට් එකක් 10ක 11ක අතර බජට් එකක් තියෙනවා කෙනෙක් නම් ඔයා. ඉතින් ඒ වගේම ඔයාලට RGB chairs වලට නැත්නම් gaming chairs වලට ආසයි ඉන්නවා නම් ඔයාලට දැන් පෙනේ Galax මොඩල් එකේම chairs වර්ග කීපයක්ම දෙනවා. ඉතින් මෙතන non RGB chairs තියෙනවා. එතකොට leather වගේ ටිකක් material එක ටිකක් quality සාමාන්‍යයෙන් ඒක නම් ලක්ෂයක් 1.25ක ඒ වගේ price යන්නේ. ඒ වගේම RGB normal ඒවා white chairs. එතකොට non RGB chairs ඒ වගේ තමන්ට කැමති range එකකින් gaming chair එකක් වුණත් මිලට ගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් මේක තමයි Galax brand එකේ අපි කරපු chairs, mouse, keyboard and headset review එක. ඉතින් like එකක් දාගෙන යන්න, comment එකක් දාන්න. වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න පුළුවන් විදිහට share කරන්න. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. press comment එකේ මම pin කරලා ඇති සේරම detail shop එකේ ඔයාලට contact කරගන්න හෝ web එකකින් බලා ගන්න පුළුවන් අමතර තොරතුරු සියල්ල. මෙන්න තවත් මේ වගේ interesting වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.